ඒ මාළුවර මං කතා කරේ තමුසෙ කොහෙද බලාගෙන ඉන්නේ දන්නේ නැද්ද හැම තරගයකට කලින්ම තරග සැලක්මක් තියනවා කියලා මේ මං අතනම් චාමරයට කියනකත් කියනවාද දැන් මට මොනවද කරන්න කියන්නේ නෑ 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 ඔය මුකුත් කරන්න ඕනේ මම මේ නාටකම නතර කළා මම මේ ඔබේ දේවල් අයිති කරගන්න පටන් ගත්තා විතරයි තව ඉස්සරහට මං තව දේවල් ගන්නවා කොයි හරි විදිහකින් අපිට යාගේ පවුලේ කෙනෙක්ගේ විස්තරයක් හොයාගන්න වෙනවා මල්ලි අපිට ආදරේ තමයි ඒ වුණාට ඉතින් මල්ලි මෙහෙම ඉන්න ඕන කෙනෙක් නෙවෙයිනේ